Hello children. Today we are going to discuss about how to use has, have and had. This lesson will be very useful for grade 6, 7 and 8 children. දරුවනේ අද අපි කතා කරන්න යනවා කොහොමද has, have, had කියන උපකාරක ක්‍රියාපද භාෂාවේ භාවිතා වෙන්නේ කියන එක. මේක අපේ 6, 7, 8 දරුවන්ට ඉතා වැදගත් වේවි. Dear children, now let's see the first word has. අපි දරුවනේ මුලින්ම ගමු has කියන පදය. මම අපේ කුඩා දරුවන්ට has කියන වචනයක් හැටියට has කියන පදේ නම් කරන්නම්. has කියන පදේ අපි මුලින්ම ගමු. දරුවනේ has කියන පදය අයිති වෙන්නේ present tense නැත්නම් වර්තමාන කාලයට. අපේ කුඩා දරුවෝ දන්නවා දැන් present tense කියන්නේ මොකක්ද? වර්තමාන කාලය කියන එක. ඒ නිසා has කියන word එක නැත්නම් පදය අයිති වෙන්නේ වර්තමාන කාලයට. Next point is මේ has කියන පදය singular නැත්නම් ඒක වචනයි. Third point, something is available. It tells something is available. මේකේ එක අර්ථයක් තමයි මූලික අර්ථයක් තමයි යමක් ඇත යමක් තියෙනවා කියන අර්ථය තමයි පැහැදිලි කරන්නේ. අර්ථ කීපයක් තියෙනවා. නමුත් අපේ කුඩා දරුවන්ට යමක් තියෙනවා කියන අර්ථය මූලික වශයෙන් මතක තියාගන්න එක වැදගත්. ඒ වගේම has is always used with singular subject. අපි කුඩා දරුවෝ පවා ඉගෙන ගත්ත ඒක වචන සහ බහුවචන කර්තෘ පද subjects නැත්නම් කර්තෘ පද. අපි දන්නවා he කියන්නේ ඒක වචනයි, we කියන්නේ බහුවචනයි, they කියන්නේ බහුවචනයි, it කියන්නේ ඒක වචනයි, she කියන්නේ ඒක වචන ආදී වශයෙන් singular and plural subjects. මෙතනදී has කියන පදය භාවිතා කරන්නේ අපි අනිවාර්යයෙන්ම ඒක වචන කර්තෘ පද සමග. ඒ කියන්නේ he has, she has, it has, the boy has ආදී වශයෙන්. Children, now let's see this chart. හොඳට බලන්න මෙම chart එක දිහා. මුලින්ම ඔයාලට පේනවා subject නැත්නම් කර්තෘ කියන එක, verb ක්‍රියාපද කියන එක, object කර්මය කියන එක. දැන් අපේ කුඩා දරුවෝ දැනටමත් දන්නවා වාක්‍යයක් හදනකොට අපි කර්තෘ, subject, verb ක්‍රියාපදය, object එක තමයි එකතු කරගන්නේ. subject එකට පස්සේ ක්‍රියාපදය ගන්නවා, verb එක ගන්නවා, verb එකට පස්සේ අපි object එක ගන්නවා. මේ මූලික වාක්‍ය හැදීමේ ක්‍රමය අපේ දරුවෝ දැනටමත් දන්නවා. දැන් බලන්න දරුවනේ subject මොනවද දෙන්නේ කියලා. මම අරගෙන තිනවා she කියන subject එක ඇය ඒක වචනයි, he කියන subject එක ඔහු ඒක වචනයි, it කියන subject එක ඌ ඒක වචනයි, man කියන subject එක මිනිසා ඒක වචනයි, child ළමයා ඒක වචනයි. මම මෙතනදී පැහැදිලිව අරගෙන තියෙන අපේ දරුවන්ට පේනවා ඔක්කොම කර්තෘ පද නැත්නම් subjects ඒක වචනයි මම අරගෙන තියෙන්නේ. ඒ ඒක වචන කර්තෘ පද සමග මම පාවිච්චි කරලා තියෙන්නේ has කියන පදය. ඒත් එක්ක මම පාවිච්චි කරලා තියෙන object එකක් ඔබට කැමති කර්ම පදයක් මෙතනදී භාවිතා කරන්න පුළුවන්. Children, let's look at the examples given. බලන්න මේ උදාහරණ දිහා. She ඒක වචන කර්තෘ පදයක්. She has a car. ඇයට කාර් එකක් තියෙනවා. She has cars. ඇයට කාර් තියෙනවා. He has a house. ඔහුට ගෙයක් තියෙනවා. He has houses. ඔහුට ගෙවල් තියෙනවා. ඔබට පැහැදිලි ඇති මම පාවිච්චි කරලා තියෙන්නේ has කියන පදය සමග ඒක වචන කර්තෘ පද. කර්ම පදය ඒක වචන පාවිච්චි කරලා තියෙනවා, බහුවචන පාවිච්චි කරලා තියෙනවා. ඒ නිසා අපේ දරුවන්ට has භාවිතා කරනකොට ඒක වචන කර්තෘ පදයක් සමග කර්ම පදය ඒක වචනෙන් තියන්නත් පුළුවන්, බහුවචනෙන් තියන්නත් පුළුවන්. You can say he has a car. ඔහුට කාර් එකක් තියෙනවා. He has a house. ඔහුට ගෙයක් තියෙනවා. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් he has cars. ඔහුට කාර් තියෙනවා. He has a car. ඔහුට කාර් එකක් තියෙනවා කියලා. Dear children, let's look at the word have. අපි දැන් බලමු have කියන වචනේ දිහා.
දරුවනේ have කියලා කියන වචනය has හා සමානවම වර්තමාන කාලයි. නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියනවා present tense. හැබැයි have කියන පදය word එක බහුවචනයි. It is plural. ඒ වගේම have කියන පදය has කියන අර්ථය හා සමානවම යමක් ඇත යමක් තියෙනවා කියන අර්ථයයි ගේන්නේ. have කියන පදය භාවිතා කරන්නේ අපි අනිවාර්යෙන්ම බහුවචන කර්තෘපද සමග. Dear children, let's look at the word have. අපි දැන් බලමු have කියන වචනේ දිහා. දරුවනේ have කියලා කියන වචනය has හා සමානවම වර්තමාන කාලයි. නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියනවා present tense. හැබැයි have කියන පදය word එක බහුවචනයි. It is plural. ඒ වගේම have කියන පදය has කියන අර්ථය හා සමානවම යමක් ඇත යමක් තියෙනවා කියන අර්ථයයි ගේන්නේ. have කියන පදය භාවිතා කරන්නේ අපි අනිවාර්යෙන්ම බහුවචන කර්තෘපද සමග. Children, let's see some examples. Look at the first example. We have a car. අපිට කාර්යයක් තියෙනවා. දරුවන්ට පේනවා we කියලා කියන්නේ බහුවචන කර්තෘපදයක්. මම පාවිච්චි කරලා තියෙන්නේ have කියන word එක. We have a car. අපිට කාර් එකක් තියෙනවා. We have cars. අපිට කාර් තියෙනවා. They have a house. ඔවුන්ට ගෙයක් තියෙනවා. they කියන්නේ බහුවචන පදයක්. They have houses. ඔවුන්ට ගෙවල් තියෙනවා. ඒ නිසා ඔබට පැහැදිලි මං have කියන word එක නැත්නම් පදය භාවිතා කරලා තියෙන්නේ බහුවචන කර්තෘපද සමග. දරුවනේ අපි මේ poem එකට එන්න කලින් මේ පුංචි වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. එතකොට ඔබට මේ river nile එක ආරම්භුනේ කොහොමද? ඒක නිර්මාණය වෙන්නේ කොහොමද? එතකොට ඒක ගලාගෙන යන්නේ මොන මොන ප්‍රදේශවලින්ද කියන එක සම්බන්ධයෙන් ඔබට පොඩි අදහසක් ගන්න පුළුවන් වේවි. Children, let's look at the chart here. පෙර පරිදිමයි subject, verb and object. බලන්න හොඳට subjects දිහා. we අපි බහුවචන කර්තෘපදයක්. she ඇය ඒකවචන කර්තෘපදයක්. they ඔවුන් බහුවචන කර්තෘපදයක්. I මම වර්තමානයේදී පමණක් බහුවචන කර්තෘපදයක්. it ඌ ඒකවචන කර්තෘපදයක්. ඒතර අපේ දරුවන්ට පේනවා ඒකවචන සහ බහුවචන කර්තෘපද මිශ්‍රණයක් තමයි තියෙන්නේ. හැබැයි කිසි ගැටලුවකින් තොරව අපිට head කියන පදය ඒ හැම එකම පාවිච්චි කරන්න පුළුවන්. ඔබට ඒ හා සමානව ගැලපෙන object එකක් භාවිතා කරන්නත් පුළුවන්. මම නැවත ඒ කාරණාව කියනවා. ඔබට කැමති subject එකක් ඒකවචන වෙන්නත් පුළුවන්, බහුවචන වෙන්නත් පුළුවන්. කැමති subject එකක් කිසිදු ભેදයකින් තොරව had කියන බහුවචන පදය සමග භාවිතා කරන්න පුළුවන්. Dear children, now let's see the examples given. බලමු අපි උදාහරණ දිහා. First one, we had a car last year. අපිට ගිය අවුරුද්දේ කාර් එකක් තිබුණා. මම අපේ දරුවන්ට කිව්වා had කියලා කියන්නේ ඒකවචන කර්තෘපද බහුවචන කර්තෘපද දෙකත් එක්කම පාවිච්චි කරන්න පුළුවන් පදයක්. හැබැයි අතීත කාල පදයක් කියලා. We had a car last year. අපිට ගිය අවුරුද්දේ කාර් එකක් තිබුණා. අතීත කාලෙට ගිහිල්ලා තියෙන වාක්‍ය. We had houses. අපිට ගෙවල් තිබුණා. They had a doll, beautiful doll. ඔවුන්ට ලස්සන බෝනික්ෙක් තිබුණා. නැත්තම් බෝනික්ෙක් හිටියා කියන අර්ථය. එතකොට මේකත් අතීත කාල වාක්‍යයක්. She had a nice hair. ඇයට ලස්සන කොණ්ඩයක් තිබුණා. එතකොට ඔබට පැහැදිලි ඇති මේ had කියන පදේ මම මෙතනදී භාවිතා කරලා තියෙනවා ඒකවචන සහ බහුවචන කර්තෘපද සමග. හැබැයි මේ සියලුම වාක්‍ය අතීත කාලටයි යන්නේ. Dear children, I feel and I think you have taken some kind of an idea how to use has, have and had. Let's meet with another lesson. Have a nice time.